හයි යාළුවනේ අද අපි ඔයාලට ගෙනල්ලා තියෙන්නේ sony xz3 docomo කියන version එක. කලර් 4කින් තියෙනවා. කන්ඩිෂන් හොඳයි, හොඳටම තියෙන ඔරිජිනල් කන්ඩිෂන් තියෙන්නේ. ඩිස්ප්ලේ දාලා කරලා නැහැ. හොඳටම තියෙනවා. කලර් 4ක් තියෙනවා. හොඳටම තියෙනවා. ෆෝන් එකේ විස්තර ගත්තොත් බලමු ඔන් කරලා වගේ. මේකේ RAM එක 4GB, ස්ටෝරේජ් එක 64GB එන්නේ. බැක් කැමරාව ගත්තොත් බැක් එක 19යි, ෆ්‍රන්ට් කැමරාව ගත්තොත් 13යි. Android version එක 10 එක මං හිතන්නේ ඇත්තේ. Android version 10 එක dark mode එහෙම එනවා මේකේ. අපිට ඇඩ් කරගන්න පුළුවන් dark mode එක එහෙම. ඔව් dark theme එකත් ඇඩ් කරන්න පුළුවන්. අදිසි වතුර යන්නේ නැහැ, waterproof වෙන්නේ. ඒක මං හිතන්නේ ඔක්කොම වැඩ කරනවා. ගලවල කරලා නැහැ. මේකේ මිල වෙන්නේ 28000යි. ලංකාව ඕනම තැනකට අපිට ඩෙලිවරි පහසුකම් කරන්න පුළුවන්. ඔයාලට ඇවිල්ලා බලලා ගන්නත් පුළුවන්. Google එකේ RK mobile home කියලා ගෙවුවනම් ලොකේෂන් එක පෙන්නනවා. අපි පාතින් ලින්ක් ටිකක් දාන්නම්. මේ වීඩියෝ එකේ අවසානයේ දාන්නම් අපේ විස්තර ටික අපි සම්බන්ධ කරගන්න විදිහ. ඔයාලට වීඩියෝ එකත් එක්කම ඉස්සරහට රැඳී ඉන්න වතුරට දාන වීඩියෝ එකකුත් දාන්නම් අපි ලයිව් එකේම. ඔයාලා තාමත් අපි සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා bell icon එකත් ක්ලික් කරන්න අමතක කරන්න එපා. මේ වගේ වීඩියෝස් දාපු ගමන් ඔයාලට දැනගන්න පුළුවන්. එතකොට එහෙනම් වීඩියෝ එකත් එක්කම රැඳී ඉන්න.